Record. Hi boys and girls. ඉතින් අදත් ඔයගොල්ලන්ව සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා Gaming Trevor YouTube channel එකට. ඉතින් අද ඉතින් වෙනස්ම වීඩියෝ එකක් කරන්න යන්නේ. ඉතින් අපේ ධාරණ බායි ඉන්නවා. ධාරණොත් Ryzen 100K ඉන්නවා. ගේම් එක පැත්තෙනුත් ඉන්නවා, ඩිස් එක පැත්තෙනුත් ඉන්නවා. ඉතින් අද ජෙම් කන ඉවෙන්ට් එකක් අපි මේවා කරන්න යන්නේ. අලුතෙන් ඇවිල්ලා තියෙන ලුමිනස් කානිවල් එක කරකවන්නයි යන්නේ ගැම්මටම. ඉතින් බොයිස් ගැම්මක් අල්ලමු. මේ පැත්තෙන් ගියාම අපිට තියෙනවා කෙලින්ම අපි යන් අලුත් ඉවෙන්ට් එකට. ඔය ඉවෙන්ට් එක. ඉතින් මේකට ගියා කෙලින්ම ගැම්මටම කරකවන්න. වින්ඩෝ ඔෆ් කරගමු. ධාරණ ඇහෙනව නේ ධාරණ? ඇහෙන ඇහෙනවා. හරි ගැම්මටම. ඔන්න එහෙනම් පළවෙනි ස්පින් එක දෙමුනේ. දීපන් දීපන් ගැම්මටම. ස්පින් එක දුන්නා පඩේ ගෙන්නේ නෑ. උඹ ඩිස් එක කතා කරා, ඩිස් එකෙන් කතා කරපන්. ඩිස් එකේ සවුන්ඩ් ඇහෙනවා. ඩිස් එකෙන් කතා කරපන්. හරි. ඒක ආවේ නෑ බොයිස්. හරිද? අපි දෙවෙනි ස්පින් එකක් දෙමු ගැම්මටම. ගැම්මට දෙමු. ඒකෙත් නෑ, ඒකෙත් නෑ. හරි වේදනයි. අඩෝ ඒකෙත් නෑ බං. එතන තව එකක් දෙමු. අඩෝ ඔන්න මොකද්ද ආවා, මොකද්ද ආවා, මොකද්ද ආවා. අඩෝ ඩයිනෝ බැන්ඩල් එකක් ආවා එළියම ගැම්මට මේ පැත්තෙන්. අපි ඔක්කොම ටික ගමු ගැම්මටම, ගැම්මටම ගමු ඔක්කොම ටික. ඕන තවත් තව එකක් ආවා, තව එකක් ආවා කෙලින්ම. හායි. මේක අද ඉවර කරලා දානවා කෙලින්ම ගැම්මටම. ජෙම් නම් නැතින් කියලා තමයි හිතාගෙන ඉන්නේ නේද? ඇත්ත. අඩෝ 20000ම කරගන්න යන්නේ. යනවා. හරිද? ජෙම් ටික අතුරුදහන් වෙනවා වගේ. මේ පැත්තෙන් ආයි පික් මේකත් ආවා. ඊද බණ්ඩල් ටික ඊද අපිට. දැන් ආවා ආයි, ආයි, ආ ගර්ල් කිට් එක ආවා අර ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකේ. අඩෝ මෙන්න අම්මාට ඔන්න ඉතින් කලින් වාර ටික මේක කරලා ඉවරයි. දැන් ඉතින් බණ්ඩල් ටික නක දිගට හරිද? ඉතින් අපි බණ්ඩල් ටික ටක් ටක් ගාලා අරන් දාමු. අඩ කොල්ල පුතේ සන්. අද කෙලින්ම මේකේ බණ්ඩල් කෙලින්ම කියන්නේ බොඩි 1000ක් කරන්න තමයි හිතාගෙන කරකවන්නේ. බලමු බොඩි 1000ක් කරන්න පුළුවන් වේද කියලා. හරි. කෙලින්ම අඩෝ ජෙම් 10000 ගියේ බං. What the fuck? නෑනේ. අඩෝ ජෙම් ඔක්කොම ගත්තා. ගියේ බොයිස්. කෙලින්ම අපි කෙලින්ම බණ්ඩල් ටික ඕපන් කරලා ඊට පස්සේ මේ ගැම්මටම වෙපන් පැත්තට යන්. බණ්ඩල් ටික ඕපන් කරලා බලමු. 1000ක් ඒද බලමු. අඩෝ. 10යිද 10යිද? ඉදහන් අපි ඔක්කොම ඇරලා බලමු කීයක් වෙනවද කියලා. මේක කොහොමද මේ දාන්න ගැම්මටම? ආයි ඔන්න බලන්න යන්නේ ඕ රිවීල් එක හරිද? අඩෝ 1900ක් තියෙනවා බොයිස් ගැම්මටම. යස්. අඩෝ. ගැම්මට 1900ක් තියෙනවා. අඩෝ ගැම්මත් තමයි සුද්දා. කැරි සතුටුයි බං ඈ. කෙලින්ම මම කෙලින්ම කිට් 1000ක් කරා හරිද? කැරිම සතුටුයි මට. ඔන්න. සුල්තාන් තුමන් නම් තරු ඉස්තෝ තමයි. තරු ස්ටෝර් තමයි ඉතින් ඒකටම ඔන්න පට පට ගාලා ඊළඟට ජෙම් ටික සුළු සුළු ගාලා එනවා. ඊළඟට යන් අපි හරිද? අපි ඊළඟට යන් කෙලින්ම ගැම්මටම වෙපන් පැත්තට යන්. අපි යන් වෙපන් ටික කරකවන්න කෙලින්ම වෙපන් ටිකත් අරන් දාමු ගැම්මටම. ඔන්න කැරකුවා. වෙපන් කීයක් වේද බලමු. වෙපන් කීයක් වේද බලමු. කීයක් වේද බලමු. කෙලින්ම ගැම්මටම බලමු වෙපන් කීයක් වේද කියලා. අඩෝ ජෙම් ටික නම් යනවා. මේ එකක් ආ, එකක් ආ ගැම්මටම. අපට රෝගන් එකක් ආවා බොයිස්. වෙපන් ටිකක් අරන් දාමු ගැම්මටම. ගැම්මට කෙලින්ම අද නිකන් සුල්තාන් සීන් එකේ තමයි යන්නේ. මදි වුණොත් ඉතින් ආයෙ දාන්න තමයි හිතාගෙන ඉන්නේ. අඩෝ මෙන්න එනවා, මෙන්න එනවා, මෙන්න එනවා. බඩු ටික එනවා, බඩු පැකට් ටික එනවා, බඩු පැකට් ටික එනවා. අපි ඒ ටිකත් කම්ප්ලීට් කරනවා එහෙනම්. අඩෝ කම්ප්ලීට්. අඩෝ එතනට ජෙම් 8000යි ගියේ. අඩෝ. විදාට. තමා අඩෝ. අපි කෙලින්ම අපි එහෙනම් ඉමෝට් ටිකටත් කරවමු. ඉමෝට් ටිකත් කරකවලා යන්. මම ආයිත් දන්නේ නෑ. ඉතින් අපි කරකවලා බලමු. ඉමෝට් එක නේ අර පල්ලෙහා තියෙන ඒවා තමයි බහින්න ඇත්තේ. ගොඩක් දුරට බලමු. එකක් ආවා, එකක් ආවා. ගොඩක් දුරට අපි ආයි මේව කරමු, කේස් එකක් නෑ. The hell? අඩෝ. ඇයි? හුක් කරනවානේ. මේක මේ වුණා.. සීසන් එක ෆක් වුණා හරිද? සොරි බොයිස්. හරිද? මේ මං දැක්කේ නෑ මගේ මේ ස්ක්‍රීන් රෙකෝඩ් එක ෆක් වෙලා තිබ්බා. ඉතින් මං දන්නේ නැතුව කරකවලා ගියා. අන්න මේ ටික ඇවිල්ලා තියෙනවා අපිට. බලමු අපි ඉමෝට් ටිකත් කරා. ඉමෝට් ටික ඇවිල්ලා. අඩෝ මං දැක්කේ නෑ ඉමෝට් ටිකත් ඇවිල්ලා කෙලින්ම. අඩෝ ජෙම් 20000න් ඔක්කොම කම්ප්ලීට් බොයිස්. මේ වෝල් නම් වැඩක් නෑ නැත්තම් වෝල් තේරුම නෑ කෙලින්ම ජෙම් 20000කින් done and dusted. කිට් 1009යි කෙලින්ම ගැම්මටම ඉමෝට් 150යි බොයිස්. ඉමෝට් 150යි. අපි බලමු ගන් ස්කින් පැත්තට යන්. ගන් ස්කින් පැත්තට බලමු. ගන් ස්කින් 918යි රත්තරනේ. ගන් ස්කින් 918යි. ගැම්මටම බොයිස්. තව 18 ටිකයි. අපි ඒකත් ඉක්මනට 1000 කරමු කෙලින්ම ගැම්මටම. අපි කෙලින්ම අපිට ඇවිල්ලා තියෙනවා මේක ඇවිල්ලා තියෙනවා. මොනවාද ලොකු ලොකු ගන් තිබ්බේ? ෂේප් එකේ මොනවාද තිබ්බේ? මොනවාද ලොකු ලොකු ගන්? ඔක්කොම වගේ උඹේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක තිබ්බා. ග්‍රෑන්ඩ් ප්‍රයිස් ටික තිබ්බනේ. මේක ටික ඇවිල්ලා තියෙනවා. M60 ටික ඇවිල්ලා තියෙනවා රත්තරන් යාළුවේ. ඊට පස්සේ මොනවාද තව? P90 ටික ඇවිල්ලා තියෙනවා ගැම්මට. P90 ටික ඇවිල්ලා තියෙනවා. ආයේ P90 ටික ගැම්මට මේ ටික ඇවිල්ලා තියෙනවා. අඩෝ ඊසි නේ බං. කෙලින්ම කොල්ල ගැම්මටම 918යි. කීයක් තියෙනවා 1009 කෙලින්ම ගැම්මක් තමයි. එහෙනම් බොයිස් අදට මේ වීඩියෝ එක ඉවරයි. සෙට් වුණ හැමෝටම ආදරේ. කෙලින්ම සුල්තාන් ඇකවුන්ට් එක වගේ කරා. ගැම්මක් තමයි. වගේ පුළුවන් විදිහට මම එක් කරා. එහෙනම් කොල්ල පුතේ සම් පස්සේ සෙට් වෙමු. එහෙනම් සෙට් වුණ හැමෝටම ආදරේ. ජය වේවා ගුණපුස ජපුර..